තාක්ෂණය ගැන හොයන ඔයාව අයිබෝන් කියලා පිළිගන්නවා SL Geek එකකින් එන තවත් වීඩියෝ එකකට. මේ වෙද්දි බහුතරයක් දෙනා YouTube channels හදලා YouTube එකට content upload කරන්න පටන් අරන් ඉන්නේ. මේ වීඩියෝ බලලා ඔයත් සමහරක් විට එහෙම නැත්නම් දන්නයි ඕන තරම් ඇති මේ වෙද්දි YouTube channels හදලා තියෙන. මේ හැමෝටම ගොඩක් වැදගත් වෙන වීඩියෝ එකක් තමයි මම අරගෙන ආවේ. මේ වීඩියෝ දැක්කම මට හිතෙනවා YouTube එකේ සල්ලි හොයන විදිහ ගැන මේ වීඩියෝ කතා කරන්න කියලා. මම ඇත්තට මේක ගැන ගොඩක් වීඩියෝස් මේ වෙද්දි YouTube එකේ හදලා තියෙනවා. ඔයගොල්ලන්ට පුළුවන් SL Geek YouTube AdSense SL Geek how to earn money from YouTube මේ වගේ දේවල් YouTube එකේ search කරලා මේකේ සම්පූර්ණ සිංහලෙන් දැනගන්න පුළුවන්. හැබැයි අද කතා කරන්නේ මීට ටිකක් වඩා වෙනස් කතාවක්. අපේ SL Geek channel එකට අලුත් කෙනෙක් ඉන්නවා නම් පල්ලෙත රතු පාට subscribe button එක click කරලා එකතු වුණොත් තමයි ඉස්සරහට මේ වීඩියෝස් වක් ගාවට ගෙන්න ගන්න හම්බෙන්නේ. කොහොමද? අද කතා කරන්නේ ටිකක් වෙනස් දෙයක් ගැන. ඒ තමයි ඔයා මේ විදිහට YouTube channel එක පටන් අරගෙන ඉන්නවා නම් වීඩියෝස් එකක් දෙකක් හරි දාලා තියෙනවා නම් ඔයා දන්නවද කොච්චර අපිට අමාරුද subscribers වල 100 දෙනෙක් හදාගන්න. මේකට වඩා ටිකක් අමාරු ටාගට් එකක් තමයි subscribers 1000 කියන්නේ. මීටත් වඩා අමාරු ටාගට් එකක් තමයි 10000 සහ ඒ වගේ ලක්ෂය කියන්නේ. මේ ලක්ෂය කියන ටාගට් එක කොච්චර අමාරුද කියන්නේ මේ ලක්ෂය කියන ටාගට් එකට අපිට එන්න පුළුවන් වුණොත් YouTube එකේ අපිට award එකක් එවනවා silver play button එක කියලා. මේ දින SL Geek අපේ YouTube channel එකට හම්බුණු silver play button එක මේකට මම කලින් වීඩියෝ එකක් හදපු නිසා ඔයා මේකට දැන්නවත් දන්නවා ඇති. මම කලින් කිව්ව විදිහට YouTube එකේ මුදල් උපයන්න පුළුවන් ප්‍රධාන ආකාර කිහිපයක් තියෙනවා. එකක් AdSense. මීට ටිකක් ලොකුම ක්‍රමයක් තමයි sponsorships. ඊට අමතරව අනිත් ඒවා තමයි වෙනත් sponsored content හදලා එහෙම නැත්නම් affiliate මගින් වගේ විවිධ referral ක්‍රම වලින් මුදල් හොයන්න පුළුවන්. මම මේ හැම දෙයක් ගැන වැඩිදුර විස්තර මගේ වීඩියෝස් වල කතා කරලා තියෙන නිසා මම මේ වීඩියෝ එක ගොඩක් ફોකස් කරන්නේ නැහැ. හැබැයි අද වෙද්දි මම කලින් කිව්ව විදිහට ගොඩ දෙනෙක් YouTube එකට වීඩියෝස් හදන්න ඇවිල්ලා තියෙන නිසා ගොඩ දෙනෙක් කරන වැරදි කීපයක් සහ ගොඩ දෙනෙක් හිතන්නේ දේවල් කීපයක් ගැන තමයි මේ වීඩියෝ කතා කරන්නේ. YouTube එකට වීඩියෝස් හදන්නේ ගොඩක් හොඳයි. content creatorsලා වැඩි වෙනවා කියන්නේ සිංහල භාෂාවෙන් ලංකාවේ ඇති වෙන content ගොඩක් වැඩි වෙනවා. හැබැයි මේ content වල content වැඩි වෙනවා වගේම මේ content එකට සාපේක්ෂව quality එකක් තියාගන්නේ ගොඩක් වැදගත් වෙනවා. quality කියලා අදහස් කරන්නේ ඔයගේ වීඩියෝ එකේ quality එක නෙමෙයි. ඔයාගේ quality එක. සමහර කෙනෙකුට මම දැකලා තියෙනවා YouTube channel කරන කට්ටිය ගොඩක් වෙලාවට YouTube channels වලට ඇවිල්ලා ඉන්න කට්ටියට කියනවා මගේ channel එක subscribe කරන්න. මගේ channel එකට subscribe කරලා මම ඔයාලට subscribe කරනවා. මම කියන්නේ මේක කරන්න එපා කියලා. නමුත් මේක YouTube එකෙන් කරන්න ඕනේ දෙයක් නෙමෙයි. මම දැකලා තියෙනවා මගේ channel එකේ ඕන තරම් කට්ටිය මේ වෙලාවට subscribe කරනවා. මම මේකට බනිනව නෙමෙයි. හැබැයි ඔයාගේ quality එක එතනින් වඩා ගොඩක් දුරට නැති වෙනවා. මොකද සාමාන්‍යයෙන් අපිට කවුරුහරි subscribe කරන්න ඕන නම් එයා subscribe කරන්න ඕනේ අපේ channel එකේ content බලලා මේ content හොඳයි නම් විතරයි. එහෙම නැතුව වෙන කෙනෙක් අපේ channel එකට subscribe කරොත් ඒ subscribe එකෙන් ඇති වැඩක් නැහැ. මොකද එයා ආපස්සට අපේ channel එකට එන්නේ නැහැ. ගොඩක් වෙලාවට ඔයාගේ බල කිරීමකට තමයි එයා ඔයාගේ channel එකට subscribe කරන්නේ. මම හිතනවා මම මේ කතා කරන දේවල් ගැන ගොඩ දෙනෙක් තරහ වෙන එකක් නැහැ කියලා. මොකද සමහර විට ඔයාත් මේ වැරදි කරනවා වෙන්න පුළුවන්. හැබැයි මේ වැරදි පෙන්නලා දෙන්නේ ඒ වැරදි හදාගන්න සමහර විට ඔයාලට පේන්නේ නැති පැත්තක් මට පෙවුන වෙන්න පුළුවන්. ඒ වගේ තවත් බොහෝ දෙනෙක් කරන වැරද්දක් තමයි Google search කරලා eBay එකේ වගේ search කරොත් අපිට බලා ගන්න පුළුවන් YouTube subscribers ලා මිලදී ගන්න පුළුවන්. මේ මිලදී අරගෙන මම දැකලා තියෙන ගොඩ දෙනෙක් channel වලට දා ගන්නවා. සහ මම දැකලා තියෙන තවත් සමහර channel වලට මේ subscribers ලා අරගෙන මේ channel විකුණනවා. ඒවත් සමහර සල්ලි දීලා අර ගන්නවා. එහෙම නැත්නම් subscribers ලා ගොඩක් ඉන්න පිටරට YouTubers ලගේ channel සල්ලි දීලා අර ගන්නවා. මේ ගොඩක් ඒ විදිහට fake subscribers ලා. ඒ විතරක් නෙමෙයි මම දැකලා තියෙනවා සමහර කයි tutorial පව දාලා තියෙනවා කොහොමද channel එකේ subscribers ලා වැඩි කරගන්න app පාවිච්චි කරලා කියලා. විවිධ applications වලින් දවස ගන්න subscribers 10 20 30 අතරේ කොහොමද ගන්න කියලා. මතක තියාගන්න මේ හැම subscriber කෙනෙක්ම fake subscriber කෙනෙක්. මේ fake නොවුනත් කවුරුරි ඇත්තට account එකකින් දැම්මත් ඔයාගේ channel එකේ content බලන්න යට කිසිම අවශ්‍යතාවයක් නැහැ. මොකද එයා ඇත්තටම වෙන subscribe කරා නෙමෙයි. සමහර කෙනෙක් ඔයා SL Geek අපේ channel එක subscribe කරලා තියෙන්නේ මේ වගේ කොහෙන්වත් දැකලා නෙමෙයි. ඔයාම ඇවිල්ලා මේ channel එකට ඇවිල්ලා ඔයාම වීඩියෝ බලලා තමයි ඔයා subscribe කරලා තියෙන්නේ. ඔයාලට මම කියන දේ දැන් නොතේරුණත් ඔයාලා subscribers 10000ක් ලක්ෂයක් විතර යන කාලෙක මම මේ කියන දේ හොඳටම තේරෙවි. ඒ වගේ තව බොහෝ දෙනෙක් හිතන සහ කරන වැරද්දක් තමයි අපි YouTube channel එකක් හදපු ගමන් මුලින්ම බලන්නේ මොකක් හරි හොඳ තැනක් හොඳ ස්ටුඩියෝ මොකක් හරි අපිට මොකක් හරි හොඳ කැමරා එකක් ගොඩක් හොඳ ලයිටින් සිස්ටම් එකක් ගොඩක් හොඳ ස්ටුඩියෝ එකක් මේක තමයි මුලින්ම හොයන්නේ. මේක සම්පූර්ණයෙන්ම වැරදි. මොකටද මේ වගේ දේවල්? YouTube channel එක පටන් අරගන්න ඔයාලට අවශ්‍ය වෙන උනන්දු විතරයි. ඔයාගාව තියෙන පොඩි දෙයක්, ඔයාගේ යාළුවෙක්ගෙන් ඉල්ලගත්ත කැමරාවක්, ෆෝන් එකක් මේ ඕන දෙයක් ඒකට ප්‍රමාණවත්. අවශ්‍ය වෙන්නේ ඔයා තුළ තියෙන ආසාව විතරයි. මොකද SL Geek අපේ channel එක පටන් ගත්තේ subscribers ලා බිඳුවේ ඉඳගෙන ඒ වගේ web camera වගේ. සමහර කෙනෙක් ඔයාලට හිතෙන්න පුළුවන් subscribers ලක්ෂයක් ගන්නවා කියන එක සෑහෙන අමාරු දෙයක් කියලා. ඇත්තටම මටත් ඒක හිතුණා. මම web camera වලින් වීඩියෝ කරපු කෙනෙක් විදිහට මට ඒක ගොඩක්ම දැනුණා. web camera වලින් මම කොහොමද subscribers ලක්ෂ ගණනක් ගන්නෙ? මේක තියෙන ගොඩක් සාමාන්‍ය ප්‍රශ්නයක්. ඉතින් ඒක නිසා subscribers ලක්ෂයක් නෙමෙයි ලක්ෂ 2කටත් වැඩි ප්‍රමාණයක් මේ SL Geek channel එකට ගන්න පුළුවන් වුණා web camera වලින් වීඩියෝ හදන්න පටන් අරගෙන.
ඉතින් සමහරකට වගා ඊට වඩා වැඩි සම්පත් ප්‍රමාණයක් ඇති. වගා දැන් ඊට වඩා හොඳ ෆෝන් එකක් ඇති. වෙබ් කැමරාවට වඩා හොඳ ෆෝන් එකක් ඇති. ඉතින් මං හිතනවා මට වඩා ඔයාලට දැන්ටවත් වීඩියෝස් හදන්න ගොඩක් හොඳ සම්පත් තියෙනවා කියලා. එහෙන් පටන් ගත්ත SL Geek channel එක තමයි අද මේ තත්ත්වය තියෙන්නේ. subscribers 2 ලක්ෂ ගණක් channel එකේ තියෙන මේ තත්ත්වය. එහෙන් වෙබ් කැම් එකේ පටන් ගත්ත channel එකෙන් දාපු වීඩියෝ තමයි ඔයා මේ විදිහට බලන්නේ. ඉතින් මං කියන්නේ ආසාව තියෙනවා ඔයාලට ඒ දෙක කරන්න පුළුවන්. වෙන කෙනෙක් පස්සේ ඔයාලට යන්න අවශ්‍ය වෙන එකක් නැහැ. මං කියන දේ ඔයාලට තේරෙන එකක් නැහැ. සමහරක් වෙලාවට අපි බ්‍රෑන්ඩ් එකක් පස්සේ ගිහිල්ලා වෙනත් කෙනෙක් නිසා අපි වෙනත් දෙයකට සමහරක් ස්ටුඩියෝ එකක් හම්බ වෙන නිසා හරි වෙනත් සම්පත් හම්බ වෙන නිසා අපි කාගෙන් පස්සෙන් ගියොත් ටව ටික කාලයක් ඇද්දි ඔයාගේ YouTube channel එක ඒ නමට හැර වෙනවා. ඒ අදාළ ආයතනයේ නමට හැර වෙනවා. උදාහරණයක් විදිහට ඒ කියලා තියෙන ආයතනයක ඔයාට ස්ටුඩියෝ එකක් දෙනවා වීඩියෝ එකක් හදන්න කියලා. ඔයා නොදැනීම ඔයාගේ වීඩියෝස් වල ඒ කියන ආයතනයෙන් ප්‍රොමෝට් වෙනවා. ඔයා සමහරකට එහෙම දෙයක් කියන්නේ නැතුවද වීඩියෝස් වල. ඒ වුණාට ඔයාව දකින්න කෙනෙක් හිතන්නේ ඔයා ඒ කියන ආයතනයේ යම්කිසි කෙනෙක් විදිහට. ඒ කියන ආයතනය තමයි ඔයාගේ channel එක. එතෙන් එහාට ඔයාට සම්පූර්ණ අයිතියක් නැහැ. SL Geek channel එක සම්පූර්ණයෙන් මගේ. හැබැයි SL Geek channel එක මගේ වුණාට ඔයාගේ channel එක ඔයාගේ වෙන්නේ නැහැ. මොකද ඔයා වීඩියෝස් හදන්න අරමුණ, වීඩියෝස් හදන්න තැන, වීඩියෝස් හදන්න කාවෙන්වද මේ හැමදේම තීරණය කරන ඔයා නෙමෙයි ගොඩක් වෙලාවට. ඔයාට හිතේ ඔයා තීරණය කරනවා කියලා. හැබැයි පස්සේ ඔයාගේ පිටිපස්සේ තව ලොකු හස්තයක් තියෙනවා. මේක එක නිසා ගොඩක් හොඳින් හිතලා බලන්න ඕනේ කාරණයක්. YouTube channel එකක් හදන්න එක ඕන කෙනෙක්ට කරන්න පුළුවන්. ඒකේ වීඩියෝස් දාන එක තෝරන කෙනෙක්ට කරන්න පුළුවන්. හැබැයි වීඩියෝස් හදනවා වගේම ඒ වීඩියෝස් හදන එක පිටිපස්සේ ඔයාගේ පර්සනැලිටි එක, ඔයාගේ තියෙන ක්වොලිටි එක තියාගන්න එක ඔයාලට සම්පූර්ණයෙන්ම අයිති දෙයක්. මට මේ වීඩියෝ මේ වගේ හදන්න ඕනේ උනේ ගොඩ දෙනෙක් කරන වැරද්දක්, ගොඩ දෙනෙක් නොදැනුවත්ව කරන වැරද්දක් ගැන ඔයගොල්ලන්ට කියන්න. මේක ගැන හිතලා බලන්න. ඔයා YouTube channel එක හදලා තියෙනවා නම් සාවර YouTube එකට එන්න ආසයි නම් ඔයා දැනවත් YouTube channel එක හදලා නැති වුණා මං හිතනවා මේ දේ උදව් වෙයි කියලා. මේ වීඩියෝ යාළුවන්ට දැනගන්න ෂෙයා කරන්න. මොකද ගොඩ දෙනෙක්ට මේක තියෙන ප්‍රශ්නයක්. YouTube එකේ සල්ලි වල හැමෝටම පුළුවන්. ඒක දෙය කරන්නේ ගොඩක් ලේසි. හැබැයි සල්ලි කියන්නේ එක කැලලක් විතරයි. YouTube channel එකේ සල්ලි විතරක් හොයන්න බලාපොරොත්තු වෙනවා නම් YouTube channel එක හදන්න එපා. ඔයාට ඒ වෙලාව වියදම් කරන්න පුළුවන් නම් ඔයාට ඊට වඩා ගොඩක් හොඳ ක්‍රම තියෙනවා ඊට වඩා උපයන්න පුළුවන්. හැබැයි ඔයාට YouTube channel එකක් හදන්න ඕන නම් ඔයා එතනින් එහාට දෙයක් බලාපොරොත්තු වෙනවා නම් විතරක් හදන්න. මොකද YouTube channel එකක් හදන කෙනෙක්ට මුලින්ම තියෙන AdSense විතරයි සල්ලි හොයන්න. මේ AdSense වලින් සල්ලි හොයන්න ඔයාට සැලකිය යුතු ගන්න subscribers ලෝනේ. subscribers ලේ watch time එකයි තිබ්බ පළියට ඔයාලට AdSense වලින් සල්ලි හොයන්න බෑ. ඒක ගොඩක් අමාරු දෙයක්. ඒකට ගොඩක් views ඕනේ. මිලියන ගණක් views ඕනේ ඔයාලට සැලකිය යුතු ආදායමක් හොයන්න. ඒක නිසා මේවා ගැන සැලකිලිමත් වෙන්න. මේවා පිටිපස්සේ ගොඩක්ම යන්න එපා. ඔයා හොඳ content හදන්න. මේව content හදද්දී ඔයා හිතනවලට වඩා පිරිසක් වත් එක්ක එකතු වෙවි. ඒතර ඔයා නොදැනීම ඔයාලා අවශ්‍ය කරන දේවල් ඔයා ළඟට මේවි. ඔයාට එතනින් එහාට කිසිම දෙයකට වද වෙන්න කාරණයක් නැහැ. ඉතින් ඒක නිසා YouTube කියන්නේ ඔයාගේ තියෙන හැකියාවන් අනිත් අයට පෙන්වන්න. ඔයාගේ තියෙන ආසාවන් අනිත් අය අතර ගෙනියන්න තියෙන හොඳම platform එකක්. මේක හරි විදිහට පාවිච්චි කරන්න. ඒතරට ගොඩක් හොඳ ගමනක් යන්න පුළුවන්. මේ වීඩියෝ අලුතෙන් දැනගන්න ෂෙයා කරන්න. මොකද අලුතෙන් YouTube channels කරන්න ඉන්න හිතාන් ඉන්න කට්ටිය ඇති. ඔයාලා දන්න කට්ටිය මේ වැඩි කරනවා වෙන්න පුළුවන්. ඒ හැමෝටම පේන්න මේ වීඩියෝ ෂෙයා කරන්න. ඒතර මං හිතන ඉස්සරහට මීට වඩා ගොඩක් හොඳ content සිංහල content අපිට ශ්‍රී ලංකාවෙන් බිහි කරගන්න පුළුවන් වේවි කියලා. මතකද subscribe කරන්න මේ channel එකට පල්ලෙතේ රතු පාට subscribe button එක click කරොත් තමයි ඉස්සරහට මේ වීඩියෝස් එක ගාඩම ගෙන්න ගන්න හම්බෙන්නේ. මම දිතරම කතා කරන අලුතෙන් රිලීස් කරන mobile phones ගැන, tech gadgets ගැන, accessories ගැන, එවගේම අලුතෙන් technology trends ගැන ඔයාලට කැමති නම් පුළුවන් පල්ලෙතේ රතු පාට subscribe button එක click කරන්න. මේ වීඩියෝ නරඹුවට ගොඩක් ස්තුතියි. ඔයාගේ දවස මතකද පල්ලෙන් කමෙන්ට් කරන්න. අවදාත් වීඩියෝ එක හැමෙනකම් ඔයගලන්ට සුබ දවසක්. අපි ඉස්සෙල්ලා තවත් වීඩියෝ එකකින් හම්බෙමු.